හරි යාළුවනේ, අද අපි හොල්මන් ගෙයක් පිළිබඳ තොරතුරු අරන් ආවා. මේ වීඩියෝ එකක් බලන්න යන්නේ. අපි දැන් අද හොල්මන් ගෙයක් බලන්න තමයි යන්නේ. ඔයාලා අහලා තියාලුන්නේ අර මාතර ගල් පෙරේතයාගේ වලව්ව පිළිබඳ. මේකත් අවුරුදු 100ක් 120ක් විතර පරණ ගෙයක්. මේ අහලා පහල කවුරුවත් මේ වත්තට එන්නෙත් නෑ. මේකේ වැහලා තියෙන පොල් ගෙඩියක් අහුලගෙන කෑවත් ඒ වැටෙන කන කට්ටියව ලෙඩ වෙනවා. ඒ තරම් මේක මේ හොල්මන් පිරිච්ච තැනක් කියලා තමයි ගමේ මිනිස්සු කියන්නේ. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු. ඉස්සරහ දොර වහලා නේද? ඉස්සරහ දොර වහලා නේ. දොර නම් මේ ඉඳලා වහලා. පිටිපස්සෙන් තමයි යන්නේ මේ. යමුකෝ පොඩ්ඩක් අපි ඉස්සරහට වටේ ගිහලා බලන්න. යන්න තැනක් තියෙනවද කියලා. කොහෙන්ද යන්නේ? මේ පැත්තෙන් යන්නේ. මේ පැත්තෙන් යන් බලන්න. මේ වලහන්කෝ. මේ වලහන්. අඩෝ මේ අර කැඩිච්ච ලෑම් මාස්ටර් එකක් තියෙනවා බං. සිරා. ඇත්තටම මේ ගේ නම් අවුරුදු 100කට අධික පරණ ගෙයක්. හරිද? අපි ගිහින් බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඒ මේ අය මොකෝ මේ කරන්නේ? යාළුවනේ මේ පැත්තේ කෙනෙක් වෙන ඉඩමක් තියෙනවා. ඒ මේ අම්බන් අපි ගිහිල්ලා පොඩ්ඩක් බලමු මේ පැත්තෙන් දොරක් අඩෝ මං අතන මොකක් හරි තියෙනවා දැක්කනේ. වරින් පොඩ්ඩක් එන්න. ඈ? අඩෝ මොකක් හරි ගියා වගේ දැක්කනේ බං මං. ඒ මං මෙතන තියෙන මොනවා හරි දැක්කනේ බං. මං දැක්කේ නෑ. උඹ කැම් එකෙන් දැක්කේ? ඔව් මං කැම් එකෙන් විතර දැක්කේ මං ඒකෙන් නම් දැක්කේ නෑ. නෑ නෑ. අඩෝ පොඩ්ඩක් බලමු. මාත් එක්ක මං දුර වල ඡායාවක් වගේ තියෙනවා බලන්න. ඒ මං දැක්කේ. ඒ සද්දයක් පුටු දෙකක් නෙවෙයි බං මෙතන තිබ්බා බං. අඩෝ නෙවෙයි. නෑ බං නෑ. මේ උඹලා මුලින් ආව මම යන්නද? යන්න යන්න යන්න. අඩෝ මචං. ඒ මේ අඩෝ අඩෝ මේ දොරත් වහලා බං මෙතන යන්න විදියක් නෑ මං මෙතනින් බං දැක්කේ. ඔව් බං මේ පොළොත් ඒත්තු කරලා දොර වහලා. ඒ ඒ ගෙදර අයිතිකාර මාමලාත් දන්නේ නැහැ ඇහුවේ. අඩෝ ඉතින් මට අඩෝ මේ ඇයි යකෝ? ඒ උඹ යන්න පුළුවන් මම ආයේ බං. යයි යන් බලන්න යන්නකෝ. ඒ මේ බලන් ඉවල්ල නෑ අල්මාරින් නේ බං. අඩෝ පොඩ්ඩක් වරින් යන්න බං. ගානකින් මේවා පාවිච්චි කරලා නෑ බං කඩන්න තේරෙන්නේ නෑ බං. අපේ උරුම කරුමේ තියන්නේ අපේ උරුම කඩන්න. මං කැම් එක දාලා බලන්න නෑ මං ඈ. සම්පූර්ණ මෙහෙම හොල්මන් වෙන්නේ. ඔව් බං බලන්න ඕනේ. ඒ මේ ඒ මට අඩෝ මේ අඩෝ මං අතන මොකක් හරි තියනවා දැක්කනේ. වරින් පොඩ්ඩක් එන්න. ඒ මං මෙතන තියෙන මොනවා හරි දැක්කනේ බං. නෑ බං පිස්සුද? නෑ එතන. යකෝ මං දැක්කනේ බං ඒකයි කිව්වේ. නෑ බං නෑ නෑ. නෑ නෑ ඇත්තටම මාත් දැක්ක මං දුර වල ඡායාවක් වගේ තියෙනවා බලන්න. ඒ මං දැක්කේ නෑ. පුටු දෙකක් නම් තියෙනවා ඒක. පුටු දෙකක් නෙවෙයි බං මෙතන තිබ්බා බං. නෑ බං නෑ. නෑ උඹ නෑ යන් අරගෙන. යන් හරි යන් යන් යන්. යන් ඔය මේ පැත්තට. මට නම් දැන් ටිකක් බයයි බං. මේ ඒ බලන්න බං කොච්චර පරණද බං. ඔව් බං. මේ කළු මාළුයි බං. ඒ ඒ ඒ ඒ අඩෝ මේ ඒ මේ ඒ අල්මාරින් නේ බං. අර අතන මේ අඩෝ පොඩ්ඩක් වරින් යන්න බං. ඒ බලමු. ඉන්දරේ යන්. ඒ සත්තුත් දන්නේ නෑ බං. අයියා මං කැම් එක දාලා බලන්න මුලින්ම. සත්තු නම් එහෙම හොල්මන් වෙන්නේ. ඔව් බං බලන්න ඕනේ. අඩෝ මේ කැඳුනුත් තියෙනවා බං. අපි දැන් එළියට යන්න හදන්නේ මෙතන දොර අරගෙන. අපි යමු නේද? බලන්න මේ යන් අපි. යන් බලන්න කවුරු හරි යනවා වගේ පේනවා. ඊ කවුරු හරි යනවා වගේ පේනවා. යන් බලන්න යන් බලන්න යන් යන් ටච් එක යන්. යමන් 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 උඩට. යන් යන් බලන්න යන් ටක් ගාලා. ඔය බලන්න මේ මෙතන බලන්න මේ නෑ. ඊ අට ඊ. ඒ මාත් දැක්කම. අඩෝ. ඊ ඒ අඩෝ මෙතන ඉන්න හොඳ නෑ හොඳේ. ඔව් යම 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 ඒ වරේ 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 වරේ. යන්. යන් යන් යන්. අඩෝ මේ අද ඇත්තටම ඇවිල්ලා මන්ද බං. ඒ යම යම යම.